ආයුබෝවන්. ඔයාලා දැන් මේ අවුරුද්ද පටන් ගද්දි කල්පනා කරේ කොහොමද? 2025 දෙසැම්බර් මාසෙ හිතුවා 2026 ජනවාරි ඉඳලා අනිවාර්යයෙන්ම වෙනසක් කරගන්නවා කියලා. එහෙම නේද? හැබැයි මේ වෙද්දිත් ඔබ පළවෙනි මාසය ගිහිලා ඉවරයි. පඩියක් අරන් ඇති නැත්තම් සල්ලි අතට අරන් ඇති. එතකොට ඒ ගත්ත සල්ලි මේ වෙනකොට ඉතුරුවක් සඳහා දාලා තියෙනවා. දැන් ඔබට තියෙන්නේ බොහොම පොඩි දෙයක් කරන්න. ඔබ ලොකු ගාණක් දාන්න ඕනේ නෑ. ලක්ෂ ගණන් දාලා ඉඩම් ගණන් මණන් ගන්න අමාරු නම් කරන්න තියෙන්නේ මොකද්ද? ඇමරිකාවේ ෂෙයා මාකට් එකේ හොඳම කම්පැනි 500. අපි කියනවා S&P 500 companies වල ආයෝජනයට ඔබට පුළුවන් පොඩි මුදලක් දාලා පටන් ගන්න. ඉතින් මේ අවුරුද්දේ මුලින්ම ඔයාට පුළුවන් ඔයාගේ ඇසට් එක, මේ කියන වර්ධනය වෙන ඇසට් එක ඔබට පුළුවන් ඇමරිකාවේ ෂෙයා මාකට් එක ඇතුලේ ඔබේ සල්ලි වර්ධනයට දාන්න. ඉතින් මම ඇරයුම් කරනවා මේ අවුරුද්දේ මුලින්ම කරන්න ඕනේ ඔබේ අනාගතය වෙනුවෙන් ඉදිරි අවුරුදු කිහිපයේදී ඔබට අවශ්‍ය ඇසට් එක බිල්ඩ් අප් කරන එක. ඔබ ඉන්නේ ලෝකෙ කොහේ වුණත් සමහර වෙලාවට මිඩල් ඊස්ට්, අපි කතා කරන ඩුබායි, නැත්නම් අපි කතා කරන සයිප්‍රස්, එතකොට ඉතාලි, එතකොට එහෙම නැත්නම් සවුදි, මේ කොහේ වුණත් කොරියා, ජපන් කොහේ වුණත් ඔබට ඔබේ ආයෝජනය නැත්නම් මේ කියන ඇමරිකන් ෂෙයා මාකට් එක ඇතුළට යන්න පුළුවන් හොඳම විදිය තමයි කැපිටල් එක ගැරන්ටි කරන ඩවුන් සයිඩ් ප්‍රොටෙක්ට්. අපි කියන මාකට් එක ක්‍රෑෂ් වුණොත් ඔයාට හානියක් නොවන හොඳම සැලසුම තමයි ලෝකයේ හොඳම සේවිං ප්ලෑන් හැටියට නම් දරාපු ඇවෝඩ් ගත්ත මේ ප්ලැට්ෆෝම් එක ඔබට දෙන්නේ. ඉතින් මේ ප්ලැට්ෆෝම් එකට ජොයින් වෙන්න ඔබ කලින් කීයක් ගෙවන්න ඕනේ නෑ. ඔබට පුළුවන් ඔබේ බැංකුව හරහා නිතරම සල්ලි ඒක හරහා යවලා කාටවත් දෙන්න දෙයක් නෑ. හොඳම ෂෙයා මාකට් එකේ හොඳම සල්ලි ආයෝජනයට එකතු වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ කොහේ හිටියත් ඊශ්‍රායල් වෙන්න පුළුවන්, කොරියාව වෙන්න පුළුවන්, ඕන දිහාවක ඉඳලා ඔබට පුළුවන් මේ සඳහා ඔබගේ අරමුදල බැංකුවට වඩා මං හිතන්නේ ඉතාමත්ම වැඩි ආයෝජනයකට යාමට අවස්ථාව මේ හරහා තියෙනවා. ඉතින් කතා කරන්න ඔබට නොමිලේ පැසිව් ඉන්කම් එකක්, එක්ස්ට්‍රා ඉන්කම් එකක් ගන්න පුළුවන් මේ ප්ලැට්ෆෝම් එක හඳුනා ගන්න. ඔබට හෙට දවස ජයග්‍රාහී හෙට දවසක් වේවා..